Nvidia GTX 960 graphic card එක. මේක 2015-16 වගේ year වල ගේමර්ස් ලගේ legendary card එකක්. මේකෙන් ඒ කාලේ ගහන්න බැරි ගේම් එකක් නැහැ. හැම ගේම් එකක්ම play කරගන්න පුළුවන්. දැනට තමයි මේ ගේම් එක GTA 5 වගේ ගේම් වල 1080p monitor එකක් දාලා 60Hz ගන්න පුළුවන්. මේ කාඩ් එක පාවිච්චි කරන කට්ටිය ඉන්නවා නම් මේකේ performance ගැන කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මේක Nvidia සමාගමේ Maxwell architecture second generation එකෙන් හදපු කාඩ් එකක්. මේක GTX 9000 series එකෙන් තමයි 2GB ඒ වගේම 4GB විදියට out වෙලා තියෙනවා. මේක brands ගත්තොත් MSI, Gigabyte, EVGA, Zotac මේ වගේ වර්ග ගණනාවකින් manufacturersලා ගණනාවකින් මේක එලි දක්වලා තියෙනවා. මේක අපිට ආපු සර්විස් වලට ආපු graphic card එකක්. අද අපි බලමු මේ කාඩ් එක සම්පූර්ණයෙන්ම කෑලි වලට ගලවලා thermal paste මාරු කරලා thermal pad මාරු කරලා කොහොමද full service එකක් කරගන්නේ කියලා. ඒ වගේම මේකේ අවසානයේ temperature test එකකුත් අපි කරනවා Furmark software එකකින්. මේක සාමාන්‍යයෙන් power consumption එක ගත්තොත් watt 120ක වගේ TDP එකක් තියෙනවා. මේ මෙතන බලන්න පොඩ්ඩක් මම මෙන්න මේක heat sink එක පොඩ්ඩක් මේ රත් කරලා ගලවන්න හේතුව තමයි එකපාර thermal pad එක ඇද්දොත් මෙතන damage වෙන්න පුළුවන්. මම ඒකින්ද මේක පොඩ්ඩක් heat කරගන්නවා. heat කරගෙන තමයි thermal pad එක ගලවන්නේ. මම හිතන්නේ මේ කාඩ් එක මේ විදිහට remove කරන්නේ අවුරුදු ගානකින්. ඒකින්ද අපිට thermal paste එක විතරක් මාරු කරලා බෑ. thermal pad එකත් මාරු කරන්න වෙනවා. ඒ වගේම මම දන්නේ මොන හේතුවකටද කියලා මේ කාඩ් එකේ මේ memory chip පොඩ තිබ්බේ thermal pad එකත් අයින් කරලා තමයි අපිට ඇවිල්ලා තිබ්බේ කොරියන් වල ඉඳන් එද්දි. එතකොට අපි එතනටත් ඒ තියෙන අඩුපාඩු ටික හදලා එතනටත් thermal pad එක අපි රිප්ලේස් කරනවා. මේක කොරියන් වල හෙත් අවුරුදු ගානක් පාවිච්චි කරලා ඇවිල්ලා ඊට මෙහෙත් ආයේ තව අවුරුද්දක් එකමාරක් වගේ පාවිච්චි කරලා තමයි මේක සර්විස් වලට ආයේ මේ කාඩ් එක ගලවලම තිබුණේ නැහැ. රීකන්ඩිෂන් ඇවිල්ලා මේක මම ෆස්ට් ටයිම් තමයි ගලවන්නේ. ගලවනකොට මේකේ ඇතරම මෙමරි චිප් වල තියෙන thermal pad එක නැහැ. මම දන්නේ මේ thermal pad එක සාමාන්‍යයෙන් එන්න ඕන. හැබැයි මේකේ තිබුණේ නැහැ thermal pad එක. මම ඊට පස්සේ මේකට අලුතෙන් මේ තියෙන සේරම thermal pad ටික අයින් කරලා ඇවිල්ලා තියෙන ඔරිජිනල් විදියට thermal pad ටික මම අලුතෙන් හැදුවා. හදලා තමයි මේ කාඩ් එකේ සර්විස් එක ඉවර කරේ. ඔයාලගෙත් මේ වගේ graphic card තියෙනවා නම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. මේක GTX 960ට පොදු කාරණාවක් නෙමෙයි. ඒ වගේම ඕන graphic card එකකට මේ thermal pad, thermal paste නිවැරදිව මාරු කරන්න. ඒ වගේම හොඳ වර්ගයක් තෝරගන්නේ කොහොමද? මේ මම මෙතනට Gelite කියන වර්ගයේ thermal pad එකක් තමයි භාවිත කරන්නේ. මේකේ MKV අගය 15ට වැඩි. ඒකින්ද ඇත්තටම memory chip වලට ගොඩක් cool down වෙන්න මේක බලපානවා. ඒකින්ද thermal pad එක භාවිත කරනකොට මේ වගේ branded thermal pad එකක් භාවිත කරන්න. thermal paste එකත් හොඳ genuine MKV වගේ 10ට වැඩි එකක්. මම මේකේදී MX4 thermal paste එක තමයි භාවිත කරන්නේ. මේ විදිහට තමයි thermal මාරු කරලා අපි සර්විස් එක කරගත්තේ. මේ වීඩියෝ එක අනිවාර්යෙන් වැදගත් කියලා හිතනවා නම් යාළුවෝ අතර ෂෙයා කරන්න. අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. බලන් ඉන්න. මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක් ඔයාලට. අවසානයේ බලාගත්ත එකේ මේකේ ටෙම්පරේචර් එක කොහොමද කොයි වගේ අගයකද තියෙන්නේ කියලා.